අපි මේ කතා කරන්න යන්නේ කොහොමද Python වල user ගෙන් input එකක් අරගන්නේ කියලා. සාමාන්‍ය සුපුරුදු variable එකම තමයි. හැබැයි අපි variable එකකට x සමානයි 10යි x සමානයි ශ්‍රී ලංකා වගේ assign කරන්න යන්නේ නැහැ. අපි කියනවා මේකට user ගෙන් අගයක් අරගෙන ඒ අගේ මේ variable එක ඇතුලේ තැන්පත් කරන්න කියලා. මේක බොහොම ලේසි වැඩක්. අපි අපේ සුපුරුදු variable එක හදලම පටන් ගමු. x සමානයි කියලා type කරලා දැන් මම කියන්න ඕනේ ඔයා user ගෙන් අගයක් ඉල්ලන්න. එහෙනම් මෙන්න command එක input කියන function එක. මේකෙන් සිද්ධ වෙන්නේ program එක චුට්ටක් වෙලා නතර වෙලා තියෙනවා user input එකක් දෙනකල්. හැබැයි දැන් ප්‍රශ්නේ හිටි ගමන් run වෙන program එකක් නතර වුණ ගමන් user කලබල වෙනවා. ඇයි මේ program එක නතර වෙලා තියෙන්නේ කියලා. එහෙනම් programmer කෙනෙක් විදියට ඔයාට වගකීමක් තියෙනවා user දැනුවත් කරනවා කලබල වෙන්න ඕනේ නැහැ. මේ ඔයාගෙන් input එකක් ගන්නයි program එක නතර වෙලා තියෙන්නේ. ඔයාගේ ලකුණු enter කරන්න, ඔයාගේ වයස enter කරන්න, ඔයාගේ නම enter කරන්න මොකක්ද මෙන්න මේ දේ වෙනුවෙන් තමයි program එක නතර වෙලා තියෙන්නේ කියලා අපි චුට්ට user දැනුවත් කරන්න ඕනේ නැත්නම් user කලබල වෙන හින්දා. ඉතින් මේ input function එකේ ඒ දෙත් බොහොම පහසුවෙන් අපිට කරන්න පුළුවන්. input කියන type කරපු ගමන් bracket එකක් open කරලා double quotation ඇතුලේ userව දැනුවත් කරන්න enter your name. ඔයාගේ නම අරගන්න තමයි මේ program එක නතර වෙලා ඉන්නේ කියලා. පුංචි 32කුත් තියලා මේක ලස්සන කරමු. මේ තුල ඔයාට කැමති දෙයක් programmer කෙනෙක් විදිහට ඔයාට කැමති දෙයක් type කරන්න පුළුවන්. userව දැනුවත් කරන්න මෙන්න මේ දේ වෙනුවෙන් තමයි මේ program එක නතර වෙලා ඉන්නේ කියලා. මොකද userට දැන් පේන්නේ මෙන්න මේ ඔයා type කරපු ටික විතරයි. හැබැයි cursor එක blink වෙනවා. user input එක type කරලා enter කියන key එක press කරපු ගමන් user input කරපු අගය x කියන variable එක ඇතුළට යනවා. තියාද කියලා බලන්නත් ඕනේ නේද? අපි එහෙනම් x print කරමු. සුපුරුදු print command එක print x double brackets ඇතුලේ x ගේ value එක විතරයි මට අරගන්න ඕනේ. අපි බලමු මේ program එක කොහොමද run වෙන්නේ කියලා. මෙන්න click කරනවා run කියන button එක. බලන්න program එක නතර වුණා. දැන් enter your name කියලා මේ වෙලාවේ ඔයාට කියනවා user කෙනා විදිහට මේ නම enter කරන්න කියලා. program එක නතර වෙලා තියෙන්නේ enter your name කියන message එක තියෙනවා. එහෙනම් අපි නම enter කරමු. enter කරලා enter කියන key එක press කරපු ගමන් error එකක් එනවා. ආයි code එකට කියලා code එකේ වැරද්දක් නැහැ. ආයි run කරලා බලමු මොකද්ද මේ වෙන්නේ කියලා. බලමු enter එක press කරලා. ප්‍රශ්නයක් උනේ නැහැ. අපි code එක වැඩ කරනවා හරියට. බලන්න මම සමන් කියලා enter කරේ. එතකොට එයා සමන් කියලා පෙන්නනවා. අපි program එකට ගිහලා program එක තව චුට්ටක් ලස්සන කරමු. මෙතන මට ඕනේ මේ නමට කලින් hello කියන වචනේ print කරන්න. එතකොට මම double quotation ඇතුලේ hello කියන වචනේ type කරනවා. කමා එකක් තියලා මම කියනවා x ගේ තියෙන අගය ගන්න කියලා. මට මේ hello කියන වචනේ ඒ විදිහටම print වෙන්න ඕනේ. කමා x මට x ගේ ඇතුලේ තියෙන අගය. එහෙම නැත්නම් අර user කලින් input කරපු අගය මට මෙතන print වෙන්න ඕනේ. මෙන්න program එක අපි ආයෙත් run කරනවා. ශ්‍රී ලංකා කියලා enter කරොත් hello ශ්‍රී ලංකා කියලා ඔයා enter කරන අගයට ඉස්සරහින් hello කියන වචනේත් එක්ක එයා බොහොම ලස්සනට print කරනවා. මේ program එක තනිකරම user ගේ input එක මත depend වෙනවා. ඔයගොල්ලෝ code කරලා බලන්න. මේ හරි lazy program එකක්.